අයිබෝවන් ක්‍රියේටිව් කුකින් YouTube channel එකට බලන් අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගලන්ට පෙන්නන්නේ විනාඩි 2කින් කොහොමද garlic bread ගෙදරදී හදාගන්න කියලා. ඉතින් කඩෙන් ගෙනනට වැඩිය රසට අපිට garlic bread එක හදාගන්න පුළුවන්. අපි දැන් බලමු අවශ්‍ය කරන ද්‍රව්‍ය. මේවා ඔයගොල්ලෝ කැමති ප්‍රමාණය වලින් වෙනස් කරගන්න පුළුවන්. අපිට ඕනේ පාන්, සුදු ලුණු කැමති ප්‍රමාණයක් පාවිච්චි කරන්න. ඒත් එක මම බටර් කියුබ්ස් විදිහට තමයි මෙතන අරගෙන තියෙන්නේ. කරපිංචා, ඔරිගානෝ, කරපිංචා නැත්නම් ඔයගලන්ට පුළුවන් පාස්ලි උනත් පාවිච්චි කරන්න. ලුණු ගම්බිරිස් තේහෙඳි කාලා ගානේ. දැන් මෙතන අවශ්‍ය කරන ද්‍රව්‍ය ලිස්ට් එක තියෙනවා. ඔයගලන්ට පුළුවන් නම් මේකත් බලා ගන්න. දැන් බලමු හදන විදිහ. මම දැන් මුලින්ම හදන්නේ මේ ටික බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් මේ ටික බ්ලෙන්ඩ් කරගන්න බැරි නම් ඔයගලන්ට පුළුවන් බටර් ටික මෙල්ට් වෙනකන් ඉඳලා හොඳට කවලම් කරගන්න. හැබැයි ඉතින් සුදු ලුණු බ්ලෙන්ඩ් කරනකොට අපිට සුදු ලුණු වල තියෙන රසය ඒ garlic taste එක ඒ විදිහටම ගන්න පුළුවන්. දැන් මම මෙන්න මේ විදිහට සුදු ලුණු ටික බ්ලෙන්ඩ් කප් එකට දාගන්නවා. ඒත් එක්කම බටර් අවශ්‍ය ප්‍රමාණයක් ඔයගලන්ට දාගන්න පුළුවන්. ඒත් එක්කම ලුණු කුඩු තේ හැඳි කාලයි ගම්බිරිස් කුඩු තේ හැඳි කාලයි දාගන්න පුළුවන්. මෙතෙන්දී ලුණු බටර් වලක් තියෙන හින්දා පරිස්සමෙන් දාගන්න. ඒත් එක්ක මම දාගන්නවා කරපිංචා කොළ ටික, ඔරිගානෝ වලිනුත් අපිට පුළුවන් අමුතුම රසයක් ගන්න. ඉතින් ඔයගලන්ට තියෙනවා නම් ඔරිගානෝ දාගන්න. නැත්නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. දැන් මම මේ ටික ඔක්කොම දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න තමයි හදන්නේ. දැන් මෙතෙන්දී ඔයගලන්ට පුළුවන් හොඳ ලස්සන පේස්ට් එකක් එනකම් මේක බ්ලෙන්ඩ් කරගන්න. බ්ලෙන්ඩ් කරන්නේ නැත්නම් මම අර කලින් කිව්වා වගේ බටර් ටික හොඳට මෙල්ට් වෙනකම් මේක හොඳට කවලම් කරගන්න. දැන් මම මෙන්න මේ විදිහට බ්ලෙන්ඩ් කරගන්නවා. විනාඩියක් ඇති හොඳටම බ්ලෙන්ඩ් කරගන්න. විනාඩියකටත් අඩු කාලෙකින් පුළුවන් අපිට බ්ලෙන්ඩ් කරගන්න. එතකොට ලස්සන අපිට බටර් එකක් හම්බ වෙනවා. මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත අපේ garlic butter එක. දැක්කනේ හරිම ලේසි. මෙන්න මේ විදිහට එනකම් ඔයගලන්ට පුළුවන් මේක බ්ලෙන්ඩ් කරගන්න. දැන් මම මෙන්න මේ විදිහට කප් එකකට දාගන්නවා. කප් එකකට දාලා ඊට පස්සේ අපි බලමු පාන් කපා ගන්න ඕනේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට මම පාන් ටික අරගෙන වටේ කපා ගන්නවා. වටේ කපා ගන්න නැතුව උනත් ඔයගලන්ට පුළුවන් මෙතෙන්දි පාවිච්චි කරන්න. මම මෙන්න මේ විදිහට වටේ අයින් කරගන්නවා. වටේ ටික අයින් කරගෙන අපි දෙකට මැද්දෙන් කපා ගමු. ඒකට ලස්සන ස්ටික් එකක් වගේ එනවනේ පාන් ටික. ඔයගලන්ට පුළුවන් මේ විදිහට ඔක්කොම කපා ගන්න. මේ තියෙන්නේ මම මේ විදිහට කපාගත්ත අපේ පාන් ටික. දැන් මම මේකට අපි කලින් හදාගත්ත garlic butter එක apply කරන්න හදන්නේ. ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට garlic butter එකෙන් ටිකක් අරගෙන මේ අපි කපාගත්ත පාන් sticks වලට මේ ටික ගා ගන්න. දැන් මේ විදිහට හොඳට ඔක්කොම ටිකට ගා ගන්න. ඊට පස්සේ මම මේක toast කරන්න හදන්නේ. toast කරනවා කියන්නේ ඔයගලන්ට පුළුවන් pan එකක් රත් කරලා මේක දෙපැත්ත හොඳට කර ගන්න. දැන් මේ තියෙන්නේ මම මේ විදිහට garlic butter එක apply කරගත්ත අපේ bread sticks ටික. දැන් මම මේ ටික හොඳට කර ගන්න තමයි හදන්නේ. ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට pan එකක් රත් වෙන්න තියලා අපි අර garlic butter එක apply කරගත්ත පැත්ත නෙමෙයි අනිත් පැත්ත තමයි අපි මුලින්ම කරගන්නේ. මෙන්න මේ විදිහට තියාගන්න. ඊට පස්සේ මේකට හොඳ සුවඳක් එනකොට අපිට පුළුවන් මේක අනිත් පැත්ත හරව ගන්න. ඒ කියන්නේ එක පැත්තක් රන්වන් පාට වගේ තියෙනකොට අපිට පුළුවන් අනිත් පැත්ත හරව ගන්න. මෙතනදී අපි අනිත් පැත්ත හරවාගත්තට පස්සේ ගොඩක් වෙලා තියන්නේ නැහැ. විනාඩි භාගයකටත් වැඩි අඩු කාලෙකින් අපිට පුළුවන් මේක ටක් ගාලා ටෝස්ට් කරගන්න. දැන් පේනවනේ අපි අපේ garlic bread එක හදාගෙන ඉවරයි. ඉතින් හරිම ලේසියි. ඔයගලන්ට පුළුවන් කඩෙන් ගෙනනටත් වැඩිය රස විදිහට මේක හදාගන්න. අඩු වියදමක් යන්නේ. හැබැයි රසය නම් ඊටම වැඩි. දැන් මම මේක තව ටිකක් රසවත් කරගන්න ඔයගලන්ට පුළුවන් ඔරිගානෝ ටිකක් උඩින් දාගන්න. ඔරිගානෝ නැත්තම් කමක් නැහැ. හැබැයි ඔරිගානෝ වල තියෙන ෆ්ලේවර් එකත් ඊටම රසයි. තියෙනවා නම් පාවිච්චි කරන්න. දැන් මේ තියෙන්නේ මම මේ විදිහට හදාගත්ත අපේ garlic bread sticks ටික. දැන් ඔයගලන්ට පුළුවන් මේකට ඕනනම් ඔරිගානෝ ටිකක් දාගන්න. ඔරිගානෝ වල තියෙන ෆ්ලේවර් එකත් ඊටම රසයි. තියෙනවා නම් මෙතෙන්දි පාවිච්චි කරන්න. නැත්තම් කමක් නැහැ. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න හරිම රසයි. අද අපේ වීඩියෝ එක හොඳයි නම් අපේ වීඩියෝ එකට like එකක් දාලා අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Thank you.